Hello guys, කොහොමද? 10:40යි උදේ. අද මේ වීඩියෝ එක පෙන්වන්න යන්නේ මෙන්න මේක අන්බොක්ස් කරලා ඕඩර් කරේ ඩාරාස් එකෙන් බදාදා මොකක්ද කියලා ඔයගොල්ලෝ දැන් දන්නවා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියෙනවානේ. මේක ෆෝන් හෝල්ඩර් එකක්. ඒත් එක්කම ට්‍රයිපෝඩ් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. YouTube වීඩියෝ හදන්න වගේ දේවල් වලට සෑහෙන්න වැදගත් වෙයි කියලා හිතන හින්දා මම මේක ගත්තේ. බදාදා ඕඩර් කළේ. අද සෙනසුරාදා දවස් දෙකකින් ඇවිල්ලා තියෙනවා. දිග අරගෙන බලමුනේ. ඕකේ. හරි. බලමු. ඕකේ. එන්න මෙහෙම තමයි තියෙන්නේ. tripod support කියලා තමයි තියෙන්නේ. bubble wrap වලින් පතලා තියෙනවා. bubble wrap tape. පොඩි බොක්ස් එකක්. ලොකුවලක් නම් වෙලා නැහැ. ඉතින් කාඩ්බෝඩ්නේ. tripod support කියලා ගහලා තියෙනවා. නිකුත් වෙන විස්තරයක් නම් ගහලා නැහැ. made in China කියලා ගහලා තියෙනවා. Second one, sellotape again. Right. Sellotape ගොඩක් ගහලා තියෙනවා. ඕකේ බොක්ස් එක ඇතුලේ තියෙනවා මෙන්න මෙහෙම හරි මේ ට්‍රයිපෝඩ් එක සහ හෝල්ඩ් එක අතේ ගානට වගේ තියෙනවා. ඊට පස්සේ තියෙනවා ඒක තමයි හෝල්ඩ් එක. හරි බොක්ස් එක වගේ තමයි තියෙන්නේ. බලමු ඇත්තටම මේක මේකේ ගාන කියන්න කරනවා මම මේක ඇතුලේ බැලුවා 350කට. ඉතින් මම හිතනවා ගාන හැටියට මේක කොහොමද වටිනවද කියලා. right මේක ඉගුවම මේක දිග හැරෙනවා. හරිද? මේක මෙහෙම ඕකේ මෙන්න මෙහෙම දිගාරින්න පුළුවන්. ටිකක් බර නෑ බර ගොඩක් අඩුයි. ඒ වුණාට මේ අතේ ගාන හරි මම අල්ල ගන්නකොට හොඳට grip එක හිටින විදිහට තියෙනවා. මේ grip support මේ grip එකකුත් තියෙනවා ලාවට. ඒකෙන් ඉන්න හොඳයි. මෙතන තව විශේෂ දෙයක් තියෙනවා මේකේ. මේකේ ලොකු දේවල් කියන්නේ මේ උඩ සාමාන්‍ය අර head එකයි. ඕකේ මේ කරකවන්න පුළුවන් උඩ බෝල් head එක. මේක මෙහෙම තමයි හයි වෙන්නේ. සිම්පල් දෙයක් මේක ලොකු විශේෂ දේවල් නෙමෙයි. හැබැයි මේක හරකවන්න පුළුවන්. හරකවලා හිර කරන්න පුළුවන්. මේකට කැරකෙන කේස් එකක් තියෙනවා ඒක කොහොමද කරන්නේ? ඊට පස්සේ මේක මේ එක්ස්පෑන්ඩ් කරන්න පුළුවන් තව. ඒක කොහොමද කරන්නේ? මෙහෙම. මේක ප්‍රෙස් කරලා පහළට අදින්න තියෙන්නේ. ප්‍රෙස් කරලා පහළ පොඩ්ඩක් එක්ස්ටෙන්ඩ් වෙනවා. ඊට පස්සේ මෙහෙම පොඩි ප්‍රමාණයක් මේක මේ දික් කරගන්න පුළුවන්. ඒක තමයි ඉතින් තියෙන්නේ. නිකන් යන්නේ නැහැ. ප්‍රෙස් කරගම යවන්න ඕනේ. මේක බ්‍රෑන්ඩ් එකක් මොඩල් එකක් කොහොමවත් ගහලා නැහැ. මේ උඩ කැල්ල කැරගෙනවා. මේක හෙල්ල වෙන්නේ නැහැ. මේකෙන් බුරුල් කරන්න පුළුවන්. මෙහෙම කරන්න පුළුවන්. ඕන ගානට අපිට තියලා තද කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් පොඩි පුලිටින් ස්ටාර්ට් කරන කෙනෙකුට මේ වගේ ඇති මම හිතන්නේ මේ වීඩියෝ රෙකෝඩින්ග්ස් කරගන්න ෆෝන් එකේ කරනකොට මේක මේ කැමරා එකත් මම හිතන්නේ මේකට මේ නට් එක හරියද කැමරා එකටත් ඔව් කැමරා එකටත් හරි
කැමරා අයින් ටිකක් බර නිසා පොඩ්ඩක් අල්ලන් ඉන්න අමාරුයි. ෆෝන් එකට නම් ඉතින් ගැටලුවක් නැහැ. කැමරා එක යූස් කරන්න පුළුවන් මේ ට්‍රයිපෝඩ් මෝඩ් එකට දාලා. මෙහෙම කරාට පස්සේ තියලා රෙකෝඩින් එකක් කරගන්න පුළුවන්. එහෙමයි ගානේ හැටියට මේක වටිනවා. මට රුපියල් 350ක් විතර වගේ වුණේ. මේක කැරගෙන හදලා තියන්නේ ඇයි කියලා බලන්න ඕනේ පොඩි මේකකුත් තියෙනවා. මෙන්න කැරගෙන. හරි ඒක බලන්න බලමු. ෆෝන් එක කනෙක්ට් කරගෙන ආයෙ බලමු. ෆෝන් එක කනෙක්ට් කරලා බලමු. වැඩක් කරනකොට right. උඩ කෑල්ල හොඳට ෆිට වෙනවා. ඉෂුව එකක් නැහැ. ඒ කියන්නේ මේක හොඳට ෆෝන් එක ෆිට වෙන විදිහට තමයි තියෙන්නේ. මම හිතන්නේ මේ කෑල්ල මූව් වෙන විදිහ තමයි හදලා තියෙන්නේ. මෙහෙම තියලා කරකවන්න පුළුවන්. බාර නැති නිසා හරි ලේසි මේ සැහැල්ලුයි මේක. ලේසි මම හිතන්නේ මේක මේ එහෙට මෙහෙට යනකොට පාවිච්චි කරන්න පුළුවන් බොහොම ලේසියි මේක. හොඳ මේකක් තියෙන බිල්ඩ් ක්වොලිටි එක ගැන විශේෂම කියන්න මේ තරම් දෙයක් නෑ. මේ හાર્ඩ් ප්ලාස්ටික් එක නෝමල්ම නෑ. හයිය තියෙනවා ටිකක් හයියයි මේ බර නෑ. ග්‍රිප් එකත් හොඳයි. මේ ග්‍රිප් එකත් හොඳයි. මෙතනත් ෆෝන් එක හොඳට කනෙක්ට් වෙනවා. මේක මූව් කරන්න පුළුවන්, කරකවන්න පුළුවන්. මේකේ වෙන විස්තර මොකුත් නෑනේ. මේක හරවන්න පුළුවන්. මේක හරවන්න පුළුවන්. මේක හරවන්න පුළුවන්. කියන්නේ දැන් මේ පැත්තට නැතුව අනිත් පැත්තට මේක හරවන්න පුළුවන්. ඒක කරන්නේ මෙහෙම කරලා මේක මෙන්න මෙහෙම. ඕකේ. දැන් මෙහෙම කරාට පස්සේ ෆෝන් එක පහළට තියෙනවා. ඒක ෆෝන් එක මෙතෙන්ට කනෙක්ට් කරගෙන මේ අතරත් රෙකෝඩින්ග්ස් කරන්න පුළුවන්. ඒක තමයි ඒ ෆීචර් එක තියෙන්නේ. ඕකේ. එහෙනම් options හොඳ options කීපයක් තියෙනවා මේකේ. okay right හරි අතරම කියනවා මේ තව එකක් මම ඕඩර් කළා. ඒකත් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේ වීඩියෝ එකෙන් නෙමෙයි වෙන වීඩියෝ එකකින් පෙන්නන්නම්. මොකද මේ ඔක්කොම එකපාර එක දිගට වීඩියෝ කරන්නේ නැතුව තව එකක් තියෙනවා. ඒකත් මම පෙන්නන්නම්. මේක මම එක්ස්පීරියන්ස් කරලා බලන්න දැන් පාවිච්චි කරලා දැන් අන්බොක්ස් කරේ. ගොඩක් දවස් දෙකක් පාවිච්චි කරලා බලලා මේක මම පොඩ්ඩක් එක්ස්පීරියන්ස් කරලා බලලා ඔයගොල්ලන්ට මම එක්ස්පීරියන්ස් එක ෂෙයා කරන්නම්. වැඩේ තියෙන ඉතින් මේකේ මේකක් නැහැ. මේ මොකද්ද මොඩල් එකක් මුකුත් නැහැ මට කියන්න. මම බලන්නම් මේ මොකක් හරි තියනවාද කියලා මේ නම්බර් එකක් හරි මොකක් හරි ඔයගොල්ලන්ට මේක හොයාගන්න ඕනත් හොයාගන්න. එහෙම තිබ්බොත් මම මේ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ පෝස්ට් කරන්න දාන්නම්. ඔයගොල්ලන්ට බලාගන්න. මොකද හදිසිය ඔයගොල්ලන්ට හිතුණොත් මේ වගේ ගන්න ඕනේ කියලා. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් එතෙන්ට ගිහලා මේ ඒ නම්බර් එක හරි සර්ච් කරලා හොයාගන්න විදිහ මොකක් ලින්ක් එකක් හරි මම ලින්ක් එක දාන්නම්. එතකොට හරි ලින්ක් එකෙන් ඔයගොල්ලන්ට ඒක හොයාගන්න පුළුවන්. මොකද මේකේ මොඩල් එකක්වත් එහෙම මොකුත් මෙන්ෂන් කරලා නැහැ. බොක්ස් එකෙත් නැහැ. ඒක නිසා මම ලින්ක් එක ෂෙයා කරන්න පල්හා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයගොල්ලෝ කැමති නම් ඉන්ට්‍රස්ට් නම් පොඩ්ඩක් ගන්න ඕන. ඉතින් බලලා ගන්න. තව එකක් තියෙනවා මේ මම එකක් පෙන්නන්නම් ඊළඟ වීඩියෝ එකේ. මේක මම පාවිච්චි කරලා බලන්න ඕනේ. මම පාවිච්චි කරලා බලලා ඔයගලන්ට කියන්නම් මේක කොහොමද එක්ස්පීරියන්ස් එක මගේ මොනවද මේකේ අඩුපාඩු තියෙන්නේ. පාවිච්චි කරනකොට තමයි ඕන දෙයක් අපිට බලා ගන්න පුළුවන්. හිතේ දවසක් පාවිච්චි කරලා බලමු. දැන් මේක අද හවසට මට ඕන වෙයි කියලා හිතුණා හින්දා මම උදේම මේක කලෙක්ට් කරගත්තා. මම වෙලාවටම ඇවිල්ලා තිබ්බද කලෙක්ට් කරගෙන මේ අන්බොක්ස් කරගත්තත් මේක හවස පොඩි වැඩක් තියෙනවා මට යන්න හවසට. ඒ වැඩේට මම මේක අරන් යන්න තමයි හිතාගෙන ඉන්නේ. මේකේ ඔය ටික තමයි ඉතින් විස්තර වලට වෙනම ලොකු දෙයක් නැහැ. මේක එක්ස්ටෙන්ඩ් කරන්න පුළුවන්. දෙපැත්තටම හරවන්න පුළුවන්. ඊට මේක ගිහිල්ලා මම තියලා රෙකෝඩින් එකක් හරි මොකක් හරි කරන්න පුළුවන්. ෆෝන් එක තියලා මොනවා හරි බලන්න උනත් පුළුවන්. ඉතින් මේකේ එහෙම මේ හයිය පිළිවෙල මෙහෙම ගැටලුකුත් නැහැ. හොඳට තියෙනවා. ඈතට යන්නේ නැහැ. මෙතන රබර් ග්‍රිප් වගේ තියෙනවා. ඒක නිසා මේක ලිස්සන්නේ නැහැ. රබර් කියන්නේ
රබර් net ප්ලාස්ටික් වගේ හැබැයි තියෙනවා පොඩි කෑල්ලක් තුනේ. එතකොට ඒක එහෙට මෙහෙට යන එකට නම් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හරි guys, මේ වීඩියෝ එකකින් මේක ගැන තමයි විස්තර කරේ. tripod support කියලා box එකේ ගහලා තියෙන්නේ. මේක phone holder එකක්. අපිට phone එක කනෙක්ට් කරගෙන රෙකෝඩ් කරන්න වගේ දේවල් වලට මේක පාවිච්චි කරන්න පුළුවන්. හරි, එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. තව එකක් තියෙනවා මේ විදිහේ තව එකක්. මම ඒක ඊළඟ වීඩියෝ එකෙන් අන්බොක්ස් කරන්න හැටි පෙන්නන්නම්. ඒ අතරේ මේක පාවිච්චි කරලා බලන්න කොහොමද මේකේ ක්‍රියාකාරීත්වය කොහොමද මේකේ විදිහ කොහොමද හැටි කොහොමද හයියද හොඳද පහසුද පාවිච්චි කරන්න වගේ දේවල් මම බලලා ඔයාලට එක්ස්පීරියන්ස් එක ෂෙයා කරන්න. එහෙනම් thank you very much. කියන්න.